සුපුරුදු පරිදි අපේ අලුත් ගමනාන්තය පටන් ගන්න කලින් කරපු ගමනාන්තය කරපු දිහා බලාගෙනම තමයි. අපි අන්තිමට කළේ වංගඩිගල ඉඳන් වංගඩිගල කන්ද පහු කරලා බලදෙරුවට ගිය ගමන. ඒ දර්ශනය තමයි ඔයාලට ඔය තේරෙන්නේ. තියෙන්නේ වංගඩිගල, මේ වංගඩිගල කන්ද, මේ බලතෙරුව. ඒ එහා පැත්තේ තියෙන ගොම්මොලිය. තියෙන ගොම්මොලිය. ගිය පාරේදී අපිට ගම්මල්ලට නම් යන්න බැරි වුණා, මීදුමත් එක්ක වෙලාවත් මදි වුණා. අපි ආයෙ පාරක් යන්න හිතනවා. යන්න හිතනවා නම් අනිවාර්යයෙන්ම යන්න ඕන ගමන. දැන් අපි මේ පාර යන්න හදන්නේ බබරකන්ද ආශ්‍රිත ප්‍රදේශය තරණය කරන්න. මේ පාරේ තමයි යන්නේ.